ගෙනාවා. ඉතින් අද Oshias production එකකින් ගෙනාවු vehicle එක ගෙනලා තියෙන එක sport model එකේ vehicle එක තමයි ගෙනලා තියෙන්නේ. ඉතින් මේක Starlet Glanza S කියන model එක තමයි ගෙනලා තියෙන්නේ review එකට EP91 කියන model එක. ඉතින් මේකේ ඔයාලට පේන ඇති sport ගතිය පිටත වෙනම පේනවා. ඉතින් මේක ගැන කතා කරලා EP91 කියන model එක තමයි review එකට ගෙනලා තියෙන්නේ. අපි කියන වැඩිදුර විතර කතා කරමු වීඩියෝ එකෙන්. ඉතින් මතක හිටවොත් channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක දාලා තියන ගන්න අලුත් වීඩියෝ ලබා ගන්න මගේ channel එකෙන්. ඉතින් මේව අපි වීඩියෝ එකේ කීස් එකට ගන්න කීස් එක කියලා විදිහ වාහනේ ගැන කතා කරමු. vehicle එක ගැන කතා කරනවා නම් මේක මේ EP91 කියලා කිව්වා. ඉතින් මේක මේ subcompact car එකක් විදිහට තමයි අවිලා තියෙන්නේ. මේකේ 3 door 4 5 door කියලා hatchback vehicle එකක් වගේ තමයි හදන්නේ. මේක 3 door car එකක්. ඉතින් ඔයගලන්ට පේන්නේ නැති මේ පෙනුම ඔයගලන්ට මේ ගොඩක් ස්පෝර්ට් විදිහට තමයි හදලා තියෙන්නේ මේ ඉස්සරහා EP91 කියන මොඩල් එක. ඉතින් මීට කලින් ආවා මේ EP90 series එකේ EP70 ආවා ඊට පස්සේ EP80 කියලා ඔය වගේ මේ ආවා. ඉතින් මේක මේ Publica කියන vehicle එක රීප්ලේස් වෙලා තමයි මේ නිෂ්පාදනය වෙලා තියෙන මේ vehicle එක. මේ vehicle එකේ front appearance එක ආරම්භ වුණාට පේන ඇති sport mind විදිහට මම කිව්වා කලින් ඒ වගේ තමයි තියෙන්නේ මේ front appearance එක. එතකොට මෙතන අපිට cell එකක් හම්බෙලා තියෙනවා. මෙතන light එක හම්බෙලා තියෙනවා. එතකොට මේක මේ originally ආපු vehicle එකක් කියලා කිව්වා. මම මේ මෙතන තියෙන්නේ Glanza badge එක මෙතන සඳහන් කරලා තියෙනවා vehicle එකේ cell එකටම. ඊට පස්සේ මෙතන අපිට හම්බෙලා තියෙනවා පල්ලෙන් බෆර් එක හම්බෙලා තියෙනවා. බෆර් එකට පොප් ලැම්ප් එකක් ඇවිල්ලා තියෙනවා. මේ ඉස්සෙල්ලා නිෂ්පාදනය වුණේ 1973 ඉඳලා තමයි නිෂ්පාදනය වුණේ. එතකොට මේ vehicle එකේ කලින් ආපු එක front engine rear wheel drive engine එකක් ආව විදිහට තමයි vehicle එක layout එක ආවේ. එතකොට මේ layout එක ආවිලා තියෙන්නේ front engine front wheel drive කියන layout එක තමයි 1984 පස්සේ තමයි නිෂ්පාදනය වුණේ. මේකේ 1999 වෙනකන් නිෂ්පාදනය වුණා. මේ කායක 5th gen කායකක් තමයි නිෂ්පාදනය වෙලා තියෙන්නේ ඔයගලන්ට. ඉතින් අපි side appearance එක ගැන කතා කරනවා. ඒ නැති මේ side appearance එක කොතර ටිකක් තියනවාද කියලා. සාමාන්‍යයෙන් මගේ උසරත් වල පහතින් තමයි vehicle එක මේ උස මට්ටම තියෙන්නේ. ඉතින් ඒකේ මම dimension ටික දාන්නම් screen එක උඩින් ඒක බලන්න. එතකොට මේ වගේ තමයි අපිට side appearance එක ලබා දීලා තියෙන්නේ. කිසිම winkle light එකක් හම්බෙලා නැහැ අපිට body එකේ side mirror එකේ මුකුත් හම්බෙලා නැහැ. මේ කායක ඔරිජිනලි මේ කම්පැනි ෆිටඩ් විදිහට වගේ යූස් කරන vehicle එක. මොකද ඔරිජිනල් කායකක් මේක. ඉතින් එතකොට මේකේ මේ අපිට සයිඩ් ලිප්ස් ගහලා දිනවා. මේකට මේ ස්කර්ටින්ග්ස් කියලා දිනවා vehicle එකට.
ඉතින් Starlet නැත්නම් Glanza V එකේ rear appearance එකට ආව vehicle එකේ මෙතන අපිට spoiler එකක් හම්බෙලා තියෙනවා. vehicle එකට මාපු spoiler එකක් තියෙන මේ. ඉතින් එතකොට මෙතන අපිට Toyota logo එක හම්බෙලා තියෙනවා, rear wiper එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙතනට අපිට brake lights ටික මෙතන හම්බෙලා තියෙනවා. brake light, signal lamp, reverse lamp ඔක්කොම හම්බෙලා තියෙනවා මේකට. එතකොට මෙතන මේ aftermarket beat can එකක් හම්බෙලා තියෙනවා vehicle එකට aftermarket කරමු. එතකොට මෙතන තමයි අපිට හම්බෙලා තියෙන bumper dip එක හම්බෙලා තියෙන්නේ. ඒක මේක මේ EP90 කියන vehicle එක කියන. ඉතින් මේ model එක කියලා series එක. එතකොට මේකට කලින් main models පහක් ඇවිල්ලා තියෙනවා. ඒක EP නෑ EP කියලා නෙමෙයි ආවේ. හරියට P කියලා. ඒක Publica කියන එක replace වෙලා නැතුනේ P කියන word එක කොහොමද use කරලා Publica එකේ. ඒකේ 30 40 1973 සිට ඊට පස්සේ P60 P70 P80 P90 කියන series එක 1993 සිට තමයි නිෂ්පාදනය වෙන්නේ. ඉතින් මේක P90 series එක. vehicle එකේ මම හිතන්නේ basic දේවල් ටික තමයි තියෙන්නේ. ලොකුවට නෑ. ඉතින් මේකේ මේ carbon fiber use කරලා තියෙනවා. මේ ඔක්කොම after market modification ටික. මෙතන bonnet scoop එක original එන එක. ඉතින් මේ vehicle එකේ ওই වගේ තමයි තියෙන්නේ. මේ හම්බෙලා තියෙන අපිට categories ටික. අපි vehicle එකේ interior එකට ඕම යන් interior කියලා කතා කරමු. මොන වගේද interior එකේ වැදගත් දේවල් ටිකක් තියෙනවා මේ vehicle එකට කතා කරන්න. අපි interior එකට යන් ඕම. අපි 91 එකේ interior එකට ආවා. interior එකට ආවට පස්සේ මේ ඉස්සෙල්ලාම කතා කරන් තියන්නේ අපි door එක ගැන කතා කරමු. ඉතින් මේ door එකට අපිට හම්බෙලා තියෙන soft touch මෙතන තමයි use වෙලා තියෙන්නේ. ඉතින් මේකේ 1993 vehicle එකක් හැටියට 96 නිෂ්පාදනය වෙච්ච වාහනයක් මේක. ඉතින් මේ වගේ අපිට හැන්ඩල් එකක් හම්බෙලා තියෙනවා. වර්ණ විදියට හම්බෙච්ච අපිට ලොක් එකක් මේ වගේ හම්බෙලා තියෙනවා vehicle එකට. ඉතින් මෙතන අපිට මේ පොඩි leather එකක් වගේ නෙමෙයි මේ නේද අර පොඩි cloth material එකක් use වෙලා තියෙනවා door එකට. මේව නම් rubber plastic mix එකකට හදපු door එක handles තමයි හම්බෙලා තියෙන්නේ. two doors ඉඳලා මේකට two switches හම්බෙලා තියෙනවා. power shutter වලට auto door lock එක මේ දෙක තියෙනවා ඉතින්. ඊට පස්සේ මේත් එක්කම ආවට පස්සේ මෙතනට අපිට කතා කරන්න තියෙන්නේ මේ වාහනේ ඉතින් power mirror option එක ඇවිල්ලා තියෙනවා. මෙතන fog lamp switch එක හම්බෙලා තියෙනවා vehicle එකට. vehicle එකේ steering wheel එකට ආවා. steering wheel එකට ආවට පස්සේ අපිට මෙතන මේ හම්බෙලා තියෙන සාමාන්‍ය steering wheel එක මේකට මේ after market cover එකක් use කරලා තියෙනවා rubber mix එකක්. ඉතින් මෙතන අපිට මේ signal lamp lever එක හම්බෙලා තියෙනවා. මෙතනින් අපිට wiper lever එක හම්බෙලා තියෙනවා. ඉතින් මේකට මේ key එකක් තමයි හම්බෙලා තියෙන්නේ normal key එකක්. ඊට පස්සේ මෙතන මේ අපිට පෙන්වන්න තියෙන්නේ මෙතන මේ turbo timer එකක් හම්බෙලා තියෙනවා. vehicle එකට original මාපු turbo timer එකක් තියෙනවා. vehicle එකේ leg space එකයි headroom එකයි මේ වගේ තමයි අපිට දෙක ගන්න තියෙන්නේ. මම කෝ මේකට මේ 5 speed manual gearbox එකක් තමයි හම්බෙලා තියෙන්නේ මේකේ. එතකොට මෙතන අපිට හම්බෙලා තියෙනවා air vents හම්බෙලා තියෙනවා. මෙතන මේ automatic climate control system එක තමයි හම්බෙලා තියෙන්නේ. එතකොට මේක full option car එකක්. මේකේ sunroof ආපු EP91 එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ vehicle එකක් හොයාගන්න අමාරුයි. මේ ඇත්තටම ඔයගලන්ට මේකේ මේ original book එකේ හිටම්ම තියෙනවා කියලා කිව්වා මේකේ මේ owner අපේ අයියා. ඉතින් vehicle එක ඇත්තටම මම හිතන්නේ පට්ට comfortable. මේකේ මේ turbo timer හම්බෙලා තියෙනවා. මෙතන original manual. එතකොට මෙතන අපිට හම්බෙලා තියෙන AC set එක මේක after market setup එකක් තියෙන්නේ. vehicle එක අපි start කරලා බලමු මොන වගේ options හම්බෙලා තියෙන කියලා. key start එකක් හම්බෙන්නේ vehicle එකට. මේ වගේ තමයි start වෙනකොට තියෙන්නේ. මේ වගේ සද්දයක් යනවා කායක. ඉතින් මම කිව්වා ස්පෝර්ට් තියෙන කියලා කායක. ඉතින් manual gearbox එකක් තියෙනවා මෙතන. මෙතන අපිට RPM gauge එක, speedometer එක, fuel gauge එකයි, heat gauge එක හම්බෙලා තියෙනවා. මෙතන turbo time එක තියෙනවා. ඔන්න ඔය වගේ තමයි turbo time එකේ සද්දය එන්නේ. අපිට රේස් කරන්න කාලේ. ඉතින් ඔය වගේ තමයි අපිට ඇතුලේ ටික තියෙන්නේ. ඉතින් මේකේ මේ after market setup එකක් තියෙනවා. 12 volt power outlet. මෙතන අපිට මේ sunroof එකක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ වගේ මම කෝ මේක full option ආපු ගා එකක් කියලා. මේ වගේ sunroof එක අපිට අරගන්න පුළුවන්. ඉතින් මේ කාලේ හැටියට වන්න ඒ sunroof එකකුත් ආව මේක full option කාර් එකක් 1996 ඉතින් නිෂ්පාදනය වාහනයක් මම කලින් කිව්වා වගේ. ඉතින් අපි කායි close කරමු මේ වගේ safety button එකක් තියෙනවා. ඒක press කරගෙන තමයි වාහන වල vehicle එක. මේ sunroof එක මේ වගේ. ආයි මේ press කරලා ඔය වගේ වාහන තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි තියෙන කායි කතා කරන ඉන්ටීරියර් එක අතර ආවට පස්සේ මේකේ මේ හතර දෙනෙක්ට යන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. second row seats තියෙනවා මේ vehicle එකේ. front row seats එකට වැඩිය පොඩ්ඩක් පිටිපස්ස seats වල headroom එක space එක මදි. ඉතින් ඒක නැගලා පෙන්නන පොඩ්ඩක් අපහසුතාවක් තියෙනවා මේ vehicle එකේ තියෙන විදිහට එක්ක. ඉතින් ඔය ටික තමයි ඉන්ටීරියර් ගැන කතා කරන්න තියෙන vehicle එකේ. අපි යමු engine capacity මොන වගේද කතා කරන්නේ. ඒ වගේ මොන වගේද විස්තර ටික කතා කරමු vehicle එකේ. යමු. vehicle එකේ engine specs වලට යන්න කලින් ඉතින් අපි vehicle එකේ පොඩි විස්තරයක් කතා කරමු. මේ vehicle එක 2019 වර්ෂයේදී rename වුණා vehicle එක. මේක 2019 Suzuki Baleno කියන විදිහට වාහනේ name එක replace වුණා. එතකොට දැන් Suzuki සමාගමෙන් නිෂ්පාදනය Baleno එක මේගොල්ලන්ගේ rename විදිහට තමයි නිෂ්පාදනය වෙන්නේ මේ vehicle එක. ඉතින් මේ vehicle එක ගැන කතා කරලා තියෙන ඔය ටික තමයි ගොඩක්ම basic දේවල් ටික. මේක හැබැයි original car එකක් කිව්වම
මේක ඔරිජිනල් ඔක්කොම ෆිටඩ් වෙහිකල් එකක්. ඉතින් අපි වෙහිකල් එකේ එන්ජින් ස්පෙක් එකට යන් ගිහලා කතා කරමු මොන වගේද එන්ජින් එක තියෙන්නේ කියලා. මේ වෙහිකල් එකේ මේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක තමයි මේ තියෙන්නේ. Toyota 16 valve EFI එන්ජින් එකක් හම්බෙලා තියෙන ටර්බෝ. මේක 1331 cc කියන එන්ජින් ටර්බෝ වෙහිකල් එකක් තියෙන. ඉතින් මේක පෙට්‍රල් එන්ජින් එකක්. 1331 කට සාමාන්‍යයෙන් 1300ක ටර්බෝ එක සෙට් වුණාට පස්සේ 1500ක වගේ ටෝක් එකක් නිපදවනවා මේ එන්ජින් එකේ. මේ වෙහිකල් එකේ එන්ජින් ස්පෙක්ස් හතරක් ආවා. 1295 cc 1329 cc 1931 cc ටර්බෝ එන්ජින් එකක්. ඒත් එක්කම 1429 ඩීසල් එන්ජින් එකක් ආවා. ඉතින් මේක මේ පෙට්‍රල් එන්ජින් එකක් 1331 cc ටර්බෝ එන්ජින් එකක් ඉතින් හම්බෙලා තියෙන මේ වෙහිකල් එකට. ඔයාලට පේනවා ඉතින් මේ ඔක්කොම එන්ජින් එක ඔරිජිනල් ස්පෙක් තියෙන වෙහිකල් එකක් මේක. මේක කිව්වේ මේක ඔරිජිනල් වෙහිකල් එකක් කියලා. ඔය ටික තමයි එන්ජින් ස්පෙක් වල කතා කරන්නේ. ඉතින් අද කරේ Toyota Glanza Starlet V කියන මොඩල් රථේ රිවිව් එකක් තමයි කරේ. ඉතින් මේක 91 මොඩල් එක EP91. ඉතින් මම ෆුල් රිවිව් එකක් දුන්නා මේ වෙහිකල් එකේ. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙනවා චමෝද් අයියට සහ ප්‍රවීන් අයියට. ඒ වගේම මොහින්දරත් ස්තුතිවන්ත වෙනවා මට මේ වෙහිකල් ටික ලබා දුන්නට. ඉතින් මේ වගේ දේවල් ලබා ගන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. Oshias Production ඒත් එක්ක bell එක දාගන්න මගේ අලුත්ම වීඩියෝ ලබා ගන්න Oshias Production ඉතින් මේ වීඩියෝ එකෙන් කියලා ඊළඟ වීඩියෝ ඉක්මනින්ම හමු වෙනකම් මේ වීඩියෝ බලපු ඔබට සුබ දවසක්.